මේක දවස් දෙකකට ඉස්සෙල්ලා දැන් පාර්ලිමේන්තු විවාදයක් ගත්තා. මේ මොකක්ද ගත්තේ විවාදේ? මේ පාර්ලිමේන්තු මේ ඡන්දෙ සල්ලි දෙන්නේ නැති එකට විරුද්ධව සංවාද කරන දවස් දෙක විවාදයක්. උගල විවාදේ බැලුවා නම් මරු විවාදේ. ඒ විවාදේ සම්පූර්ණයෙන්ම යන්නේ මොකද්ද? දැන් ඡන්දෙ සල්ලි දීලා නැත්තේ කවුද? ඡන්දෙ සල්ලි දීලා නැත්තේ රණී. රාජපක්ෂ. හැබැයි පක්ෂ විපක්ෂ ඔක්කොම වණින්න කාද? එන්පීපීකට. JVP එකට වසන්ත සමරසිංහ අණ්ඩවිසාන අය ඊළඟට රංජන් ජයලාල දැන් මේ කතාව සංවාදී ගත්තෙ මොකටද? මැතිවරණ සල්ලි දුන්නේ නැත්තේ ඇයි කියලා. හැබැයි දැන් UMP එකෙන් බණින්නේ පොහොට්ටුවෙන් බණින්නේ සදින්ගේ ටීම් එක බණින්නේ කාටද? මල්බවට බණින්නේ. ඉතින් ඒ නිසා හරි කරුණු පැහැදිලිනේ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. ඒක නිසා දැන් සියලු මඩකරි කලබල වෙලා තිනවා. දැන් මේ ගිය පෙරේදා ගත්තොත් දින ඔබලා දන්නවා ඇති යන්න ඕනේ නැහැ. සුජී මේ කවුද මනෝෂ නානායක? හරිද? ඔබලා දන්නවද මනෝෂ නානායක කාර ඉන්න පක්ෂේ? මොනවා නම් කියන මනෝෂ නානායක කාර ඉන්න පක්ෂ මොකද්ද කියලා? මීහට පක්ෂ නෑ. හරිද? පක්ෂ කතාවක් නෑ. දැන් කියලා බලනවා මොකද අපේ වසන්ත සමරසිංහ කප්පම් ගත්තලු. ඒක නිසා බොරුවක් අපෑමක් කරනවලු. ඒගොල්ල තමයි රට වෙනුවෙන් දෙනේ ඉන්නේ. ඉතින් ඒක නිසා අවස්ථාව දෙන්නේ. ඉතින් අපි කියන්නේ ඉතින් ඔබට මගුල ගහින්න ඕනේ මැතිවරණේ තියපන්. තොර මිලිසු අපිට අමතක වුණා පාඩම ගන්න. ඉතින් ඕගොල්ලන්ට බලය දිනන ඕගොල්ල කරන්නේ නැහැ. දැන් මොකද වෙන්නේ? මැතිවරණ කියන්නේ ඒක ප්‍රශ්න කරද්දී දැන් කියන්නේ මොකද? දැන් කියන රංජන් අයියා පගා ගන්න. වසන්තවරු පගා ගන්න. ඉතින් අපි ඒ නිසා වසන්තවරු රංජන් තෝරන පැහැදිලිවම පාර්ලිමේන්තුවේ දින වරප්‍රසාද ඒක ඇතුළු කියනවට නඩු දාන්න බෑ. ඉතින් ඌතෙන් ඉන්නේ දෙවියෝ කියන්නේ. එතකොට අපි එහෙම බලනවා. එතකොට දැන් මිනිස්සු කියලා කියන්නේ කවුද? ඕගොල්ල දන්නවත් දන්නේ 2010 2010 මහින්ද රාජපක්ෂ අනතක් සම්මත කරගත්ත මිනිහ ඉස්සෙල්ලාම ඉන්නේ UMP. හරි UMP එකේ මනුෂයා. මනුෂයාවල 2010 වෙද්දී පාර්ලිමේන්තුවේ අනතක් සම්මත කරගත්තා. අර ජනාධිපති කැමැති වාර ගණනක් පාර්ලිමේන්තුවේ ජනාධිපති වෙන්න පුළුවන් කියලා අනතක් සම්මත කරගත්තා. මොකද උනේ? අනේ මිනිහේකට ඡන්දෙ දුන්නා. ඒ මනුෂය. හරිද? කාටද? මේ මහින්ද කැමැති වාරයක් කැමැති විදිහට ජනාධිපති වෙන්න කියලා ඡන්දෙ දීපු මනුෂය. ඊට පස්සේ මොකද උනේ? ඒක වැඩිදි මෛත්‍රී පාල දින්න මිනිහා මොකද උනේ? මිනිහා පැන්නා මෛත්‍රී පාල පැන්න. ඊට පස්සේ මොකද උනේ? දැන් මෛත්‍රී පාල ටික දවසකින් පස්සේ අර දින 52 ආණ්ඩුවක් හැදුවා. මහින්ද වග්‍රාමන්තකේ මිනිහා ඊකට පැන්නා. හරිද? ඊට පස්සේ ඒකෙන් පස්සේ මොකද? මෛත්‍රී පාලගෙන් පස්සේ මිනිහා පැන්නා රනිල් ගාව. හරිද? ඊට පස්සේ රනිල් ගාවට පැල්ලා හැදුවා. ඊට පස්සේ මිනිහා පැන්නා සජිත් ගාව. උඹලට මතකද දන්නේ අවසානේ මැතිවරණ අර මේ ඔය කෝටකෝ හෝම් කතාව වෙද්දි ඒක නිකන් ලොකුවටම සංජීවක පැත්තේ කෑ ගහමු දෙන්නේ කියලා. එකේ තමයි මේ මනෝෂ අනිත් එකේනා ඩිජිටල් ලැබති වෙලා හිටියේ බහුද අනිත් එකේනා? ඈ හරි ඔය ලබල හිටියේ. හරිද? මුන් තමයි මතක දන්නේ අර ජනාධිපති ලේකම් කාර්යාලය ගාව උඩ ගිහලා එතන සෙල්ෆි එකක අධිකාරණි. හැබැයි ඊට පස්සේ මොකද උනේ? මෙහි මඩකරි ඩබල ඔය මනෝෂ ඒ ඉඳලා මිනිහා බැන්නේ නැතුව රණීල් ගාව. දැන් රණීල් ගාවට ගිහිල්ලා දැන් ඇමතිකම් අරගෙන සද්දේ දාගෙන මිනිහා දැන් අපිට කියනවා යකෝ මේ අපේ ඉන්න සහෝදරලා කප්පම් ගන්නවා. මූ මොකද කරන්නේ? 2010 ඉඳන් මූ පැලපු පැණිල හොයා ගන්නද? එහෙම කරපු පොරවල් රට නැමිලා ටෝක් දෙනවා මේ රට හදන්න. මම රට වෙනුවෙන් මේ තියදිනු. මොන මඩකරිද? ඒක නිසා පව් ඉතින් ඒක නිසා අපි රණීල්ට කියන එකම තමයි මනුෂ්‍ය කර කියන්න තියෙන්නේ. කොයි දැන් කීප දෙනෙක් එකතු වෙලා මඩකරි ටික දඟලන්න පටන් අරන් ඉන්නෝ. තව චූට්ටක් දඟලන්න. ඕගොල්ලන්ට මේ රටේ ජනතාව දෙයි කියන. ඉතින් ඒක නිසා අපි හිතන දේ තමයි වෙන මොකක්වත් නෙමෙයි. මෙන්න මේ ක්‍රියාවලියක් ජයග්‍රහණය කරන්න ඕනකම තියෙනවා. The news reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.